දරුවන්ගේ අනාගතය ගැන හිතලා පවුල කඩාකප්පල් කරගන්න බැරි කමට ඔයත් ඔයාගේ හස්බන්ඩ්ගේ එහෙම නැත්නම් බිරිඳගේ වැරැද්දකට සමාව දුන්නද? හැබැයි සමාව දුන්න කිව්වට ඔයාගේ හිත තාමත් ගිනි ගන්නවා නම් එයාගේ ෆෝන් එක දිහා හැම තප්පරයකම සැකෙන් බලනවා නම් මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම ඔයාට හිතන්න ලන්ඩන් වල ඉන්න කුමාරි ගැන අවුරුදු ගණනාවක් මහන්සි වෙලා තමන්ගේ දුවලා දෙන්නත් එක්ක ලස්සනට හදාගත්ත ෆැමිලි එකක්. එළියෙන් බලන හැමෝටම පේන්නේ මේක ලස්සන කැදල්ලක් විදියට. හැබැයි මීට මාස 6කට කලින් කුමාරිට දක්නට ලැබෙනවා තමන්ගේ හස්බන්ඩ් එයාගේ ඔෆිස් එකේ වැඩ කරන කාන්තාවකට යපු මැසේජස් වගේක්. ආදරණීය මැසේජස් වගේක්. මම හීනකින්වත් හිතුවේ නෑ මෙච්චර විශ්වාස කරන මගේ හස්බන්ඩ් මට මේ වගේ දෙයක් කරයි කියලා. කුමාරගේ මුළු ජීවිතේම කඩාගෙන වැටුණ එක දවසින්. හැබැයි ලොකු වෙලා ඉන්න ගෑනු ළමයි දෙන්නක් ගැන සලකලා පවුල කඩාකප්පල් කරගන්න බැරි කමට කුමාරි තමන්ගේ හදවතේ තියෙන වේදනාව පීඩනය හංගගෙන හස්බන්ඩ් සමාව දුන්නා. හැබැයි සමාව දුන්න කිව්වට කුමාරිගේ ජීවිතේ එදා පටන් අපායක් බවට පත් වුණා. හස්බන්ඩ් උදේට ලෑස්තිලා වැඩට යන්න යනකොට කුමාරිගේ පපුව ටට්ටක් ගාලා ගැහෙනවා. මොකද අර ගෑනු කෙනා වැඩ කරන්නේ ඔෆිස් එකේමයි. හස්බන්ඩ්ගේ වෙන කිසිම වැරද්දක් අහුනේ නැති වුණාට කුමාරි දැන් ඉන්නේ රහස් පරීක්ෂකවරියක් වගේ. හැම තප්පරයකම නොනිමි සැකයකින් මේක හරියට තමන්ගේ සෙවනල්ලටත් බය වෙලා රැට නිින්දක් නැතුව කෑමක් බීමක් ඇඟට දාගන්නේ නැතුව ජීවත් වෙන වදකාගාරයක්, මානසික වදකාගාරයක්. මම යාට කටින් සමාව දුන්නට මට මගේ හිත හදාගන්න බෑ. මට ලොකු පීඩනයක් තියෙන්නේ. මේක තමයි කුමාරි කියන්නේ. සාමාන්‍යයෙන් තුවාලයක් සනීප වෙන්න නම් අපි ඒ තුවාලය පාරන තැන් වලින් අයින් වෙන්න ඕන නේද? හැබැයි කුමාරිගේ ප්‍රශ්නේ තියෙන්නේ මෙයාට සැනසීමෙන් හුස්ම ගන්න විදියක් නැහැ. මොකද හස්බන්ඩ් වැඩ කරන්නේ අර ගෑනු කෙනා වැඩ කරන පරිසරයේම. ඒ ඔෆිස් එකේම. දවසට පැය 8ක් 10ක් Tamanට ද්‍රෝහි වුණ කාන්තාවගේ ඔෆිස් එකේ වැඩ කරනවා කියන එක ඕනම කාන්තාවකට පිස්සු හැදෙන්න හොඳටම ඇති. මේක හරියට ගින්නක් නිවන ගමන් ඒකට පෙට්‍රල් දානවා වගේ. Tamanට තුවාලය ඇති කරපු පරිසරයේ ඉඳගෙනම ඒ තුවාලය සුව කරන්න බෑ කියලා සත්සුදක්සේ කුමාරි දැනගෙන හිටියත් දරුවන් ගැන හිතලා පවුල රැකගන්න ඕන නිසා කුමාරියේ වේදනාව පීඩනය දරාගෙන ඉන්නවා. අපේ ශ්‍රී ලාංකික සංස්කෘතිය ඇතුළත අපිට උගන්වලා තියෙන්නේ ගැහණියක් වුණාම පවුලේ දුක දරාගෙන පීඩනය දරාගෙන පිටතට දෙන්නේ නැතුව ඉන්න ඕන කියලා. විශේෂයෙන්ම ගැහණු දරුවෙක් ඉන්න අම්ම කෙනෙක් එයාට දික්කසාදයක් කියන්නේ මුළු පවුලටම ලොකු කැලලක්. දරුවන්ටත් කැලලක්. ඒ නිසා ඒ වගේ අම්මලා තමන්ගේ ජීවිතේ මෙරි මෙරි ජීවත් වෙනවා. මේ සංස්කෘතික පීඩනය නිසාම කුමාරි වගේ කාන්තාවන්ට තමන්ගේ මානසික සෞඛ්‍ය ගැනවත් හිතන්න වෙලාවක් නැහැ. එයා කටින් බොරුවට සමාව දීලා ඇතුළතින් ගිනිගෙන දැවෙන ලොකු ගිනිකන්ද පුපුරන්න නොදී අල්ලගෙන ඉන්නවා. මේ විදිහට තමන්ගේ මානසික ආරක්ෂාව පාවලා දීලා හිස් සමාවක් දීමෙන් වෙන්නේ තමන්ගේ පවුල රැකෙන එක නෙමෙයි. අම්ම කෙනෙක් විදිහට එයාගේ මානසිකත්වය සම්පූර්ණයෙන්ම කඩාගෙන වැටෙන එක. දරුවන්ට ඕන නමට තියෙන පවුලකට වඩා මානසිකව සතුටින් නිරෝගී වෙන්න අම්ම කෙනෙක්. දැන් බලමු ඇත්තටම මේ සමාව දීලත් අපිට මේ වගේ ලොකු ගින්නක් ලොකු පීඩනයක් ලැබෙන්නේ. මේකට හේතුව වන මනෝවිද්‍යාත්මක රහස මොකක්ද? අපි ඊළඟට බලමු. ඔයාට සමහර වෙලාවට ඔයාට හිතෙනවා දැන් ඔයාට පිස්සු හැදීගෙන එනවා කියලා. හැබැයි ඇත්තම කතාව ඒක නෙමෙයි. ඔයාගේ මොළය මේ වෙලාවේ වැඩ කරන්නේ දරුණු කම්පනයකට ලක් වුණාම ඊට ප්‍රතිචාර දක්වන ආකාරයට. මනෝවිද්‍යාවේදී මේ තත්වයට කියන්නේ post infidelity stress disorder කියලා. එහෙම නැත්නම් පාවා දීමක් නිසා ඇතිවන පශ්චාත් කම්පන තත්වය කියලා. සාමාන්‍යයෙන් පවුලක wife කෙනෙක් එහෙම නැත්නම් husband කෙනෙක් කියන්නේ අපිට ආරක්ෂාව ලබා දෙන අපිට විශ්වාසය ලබා දෙන පවුලට ඉතාම සමීප කෙනෙක්. එහෙම නැත්නම් අපේ attachment figure එක. හැබැයි ඒ ආරක්ෂාව දෙන කෙනාම ඒ විශ්වාසය දෙන කෙනාම අපිට ද්‍රෝහි වුණාම ඒක මේ මොළයට දරා ගන්න බෑ. හරියට අපේ ගෙදරම අපේ ඔළුවට කඩාගෙන වැටෙනවා වගේ. ඩොක්ටර් ලීන් මැකාති කියන මනෝවෛද්‍යවරිය කියන්නේ මෙච්චර වේදනාවක් මේ පාවා දීමකින් ඇති වෙන්නේ අපිට ආරක්ෂාව දෙන කෙනාම අපේ ලොකුම අනුතර බවට පත් වුණාම. මේක හරියට තමන්ව ආරක්ෂා කරන බොඩිගාඩ්ම තමන්ගේ පපුවට වෙඩි තියනවා වගේ. ඒ තරමට භයානක හැඟීමක්. මේ කම්පැනියේදී සිදුවන භයානකම අනතුර තමයි එපිස්ටමික් ඉන්ජරි. ඒ කියන්නේ අපේ විශ්වාසයේ පදනම සම්පූර්ණයෙන්ම බිඳ වැටීම. ඔයා ඇස් පියාගෙන විශ්වාස කරපු මිනිසයා මේ වගේ බොරුවක් කරලා අහු වුණාම ඔයාගේ විශ්වාසය මින් ඉදිරියට කීයටවත් ඇති වෙන්නේ නැහැ. ඊට පස්සේ ආ කියන කිසිම දෙයක් ඔයා බාරගන්නේ නැහැ. ඒක නිසා තමයි ඔයා හැමතිස්සෙම දෙගිඩියාවෙන් ඉන්නේ. එයා ඇත්ත කිව්වත් ඔයා පිළිගන්නේ නැත්තේ ඒක නිසා. මේක හරියට ඔයා ජීවත් වෙන ලෝකේ පොළව දෙබා වෙලා ගියා වගේ. කාටවත් ඔයාව තේරුම් ගන්න බැරුණාට ඔයාගේ මොළයේ ඇතුලේ ලොකු යුද්ධයක් සිද්ධ වෙනවා. ඒකයි මෙච්චර වේදනාව.
අන්න ඒක නිසායි ඔයාට කිසිම සාක්ෂියක් ඊට පස්සේ අහු වුණේ නැති වුණත් හැම තප්පරේම සැකෙන් බයෙන් පීඩණයෙන් ඔයා ජීවත් වෙන්නේ. ගොඩක් අය කරන දෙයක් තමයි තමන්ගේ පවුල රැකගන්න ඕන නිසා ඉක්මනින්ම අර වරද කරපු කෙනාට සමාව දෙන එක. එහෙම නැත්නම් මම ඔයාට සමාව දුන්නා කියලා කියන එක. මේකට කියන්නේ ප්‍රීමැචුවර් ෆොගිව්නස් කියලා. එහෙම නැත්නම් බුද්ධිමය සමාව දීම. ඔයා කටින් එහෙම සමාව දෙන්නේ ඔයාගේ පවුල ඇතුලේ සාමය ඇති වෙන්න, දරුවන්ගේ අනාගතය ආරක්ෂා කරන්න. හැබැයි ඔයාගේ ඇඟටයි මොළයටයි ඒක තාම පිළිගන්න බෑ. මොකද ඔයාගේ ස්නායු පද්ධතිය තාමත් දකින්නේ ලොකු අනතුරක් ඔයා වටේ කැරකෙනවා කියලා. ෂර්ලි පී ග්ලාස් කියන මනෝවෛද්‍යවරිය එයාගේ පොතක මෙන්න මෙහෙම සඳහන් කරනවා. අනතුරක් එතන තියෙනවා නම් කවදාවත් ඔබට සමාව දීලා එතනින් නික්ම යන්න බෑ. ඒක හරියට ඔයාගේ ගේ ඇතුලේ ණයෙක් ඉන්නවා. ඔයා දැන දැනත් ඒ ගේ ඇතුලේ ජීවත් වෙනවා. සතුටින් ඉන්න හදනවා ඇස් පියාගෙන. හැබැයි ඔයාගේ ඇඟේ ඉන්නේ ලොකු සූදානමක. දැන් අපි බලමු මේ වගේ අවස්ථාවකට ලක් වෙච්ච පුද්ගලයෙක් රහස් පරීක්ෂකවරයෙක් වගේ හැසිරෙන්නේ ඇයි කියලා. මේකට කියන්නේ ඇමිග්ඩලා හයිපර් ඇක්ටිවේෂන් කියලා. කුමාරිගේ හස්බන්ඩ් තාමත් වැඩ කරන්නේ එයාට ද්‍රෝහිකම කරපු අර කාන්තාවගේ ඔෆිස් එකේ. ඒක නිසා කුමාරිගේ මොලේ තියෙන මේ අනතුරු හැංගීමේ සීනුව හැමතිස්සෙම ඔන් වෙලා තියෙනවා. ඒක තමන්ගේ හස්බන්ඩ් අනතුරු තියෙන පරිසරයේම ඉන්න තාක්කල් නාද වෙනවා. අන්න ඒක නිසා තමයි හස්බන්ඩ්ගේ ෆෝන් එක චෙක් කරන්න හිතෙන්නේ. එයා එන්න පරක් වුණාම පපුව ගැහෙන්නේ. එයාගේ ලොකේෂන් එක චෙක් කරන්න හිතෙන්නේ. මෙන්න මේ හේතු නිසා. මතක තියාගන්න මේක මානසික ලෙඩක් නෙමෙයි. මේක ඔයාගේ මොළය ලොකු අනතුරකින් බේරගන්න කරන උපක්‍රමයක්. ට්‍රික් එකක්. හැබැයි මේ විදියට තමන්ගේ සාමි පුරුෂයා ගැන හැමතිස්සෙම හැගහගෙන ඉන්නකොට කුමාරිගේ ජීවිතය, කුමාරිගේ මානසිකත්වය, එයාගේ ශරීරය දිනෙන් දින පිරිහෙන්න ගන්නවා. මොකද එයාට දරුවන්ගේ වැඩ කරන්න, එයාගේ ජොබ් එක කරන්න ලොකු ශක්තියක් අවශ්‍ය වෙනවා. හැබැයි මේ ශක්තිය සියල්ලක්ම වැය වෙන්නේ මෙන්න මේ සැකය නිසා. එස්තා පෙරාල් කියන ලෝක ප්‍රසිද්ධ මනෝවෛද්‍යවරිය මෙන්න මේ වගේ අවස්ථාවකදී මෙහෙම දෙයක් කියනවා. මේ සමබරතාවය රැකගන්න ඕන එකේ මුරකරුව වෙන්න ඕන. වැරද්ද කරපු කෙනා. එහෙම නැතුව වින්දිතයා නෙමෙයි. හැබැයි වින්දිතයා මේ බර තනියම කරට උසුලාගෙන යන තාක්කල් ඇත්තටම එයාට සැනසීමක් ලැබෙන්නේ නැහැ. එයා තව තවත් මානසිකවත් කායිකවත් වැටෙනවා. මේ පීඩනය දිගින් දිගටම තිබුණොත් ඔයාට මුළු පවුලම එපා වෙලා ඔයා ලොකු ඩිස්ഓඩර් එකකට යන්න පුළුවන්. එහෙනම් මේ වගේ විනාශකාරී මානසිකත්වයේ මිදිලා ඔයාගේ පවුලත් රැකගෙන, ඔයාගේ දරුවනුත් රැකගෙන යහපත් මානසික සෞඛ්‍යයක් පවත්වාගෙන ජීවිතය සාර්ථක කරගන්නේ කොහොමද? මම දැන් ඔබට ඒක කළ හැකි ප්‍රායෝගික උපදෙස් ටිකක් දෙනවා. තමන්ගේ හස්බන්ඩ්ගේ, තමන්ගේ වයිෆ්ගේ හොර සම්බන්ධතාවයක් අතටම අහුවෙලා දරුවන් ගැන හිතලා, පවුල ගැන හිතලා ඔයා සමාව දුන්නට ඔයාගේ මානසික පීඩනය නිසා පිච්චි ජීවත් වෙනවා නම් ඒක සම්පූර්ණයෙන්ම නැති කළා නැවත යථා තත්ත්වයට කොහොමද පත් වෙන්නේ කියන එක මම ඔබට දැන් කියලා දෙනවා. මේ ප්‍රශ්නේදී මුලින්ම කරන්න ඕන ඔයා රහස් පරීක්ෂකවරයෙක් එහෙම නැත්නම් රහස් පරීක්ෂකවරියක්ගේ රෝල් එකෙන් මිදිලා ඒ වරද කරපු කෙනාට ඒක වගකීම පවරන එක. ලෝක ප්‍රසිද්ධ මනෝචිකිත්සක එස්තර් පෙරාල් මහත්මිය කියන විදියට මේ සමබරතාවයේ මුරකරුව වෙන්න ඕන වරද කරපු කෙනා. එහෙම නැතුව වින්දිතය නෙමෙයි. අපේ කතාවට අනුව කුමාරිගේ හස්බන්ඩ් කොහෙද ඉන්නේ? කාත් එක්කද කතා කරන්නේ? ඒක හොයන එක කුමාරිගේ ප්‍රශ්නයක් නෙමෙයි. එයාගේ හස්බන්ඩ් තමන්ගේ හැසිරීමෙන් විනිවිදභාවයෙන් කුමාරිට පෙන්වන්න ඕන දැන් එයා ඉන්නේ හරි ට්‍රැක් එකක, හරි පාරක කියලා. මේ විදියට එයාට වගකීම දුන්නාම ඔයාගේ මොළයේ අර ඔටෝමැටිකලි ඇක්ටිවේට් වෙලා තියෙන ඉමර්ජන්සි බෙල් එක නතර වෙලා යනවා. ඊළඟ පියවර තමයි මේ සම්බන්ධතාවයේ අලුතින් බිත්ති සහ ජනෙල් ගොඩනගා ගැනීම. මේක මනෝවිද්‍යාවේ අපූර්ව සංකල්පයක්. ඒ වැරදි කරපු හස්බන්ඩ් එහෙම නැත්නම් වයිෆ් ඒ වැරද්ද කරපු කෙනත් එක්ක වෙන් වෙන ලොකු ඝනකම බිත්තියක් බැඳ ගන්න ඕන. ඒ වගේම එයා තමන්ගේ බිරිඳට, තමන්ගේ ස්වාමි පුරුෂයාට පැහැදිලිව පෙනෙන විදියට වීදුරු වලින් හදපු විනවිද පේන ජනේලයක් සම්බන්ධ කරගන්න ඕන. මේකෙන් කියන්නේ මේකයි. කුමාරිගේ හස්බන්ඩ් කුමාරිට දැන් එයාගේ ෆෝන් එකේ තියෙන පාස්වර්ඩ්, ඊමේල් වල පාස්වර්ඩ්, ඒ හැම දෙයක්ම විවෘතව තබන්න ඕන වෙලාවක බලන්න. කිසිම සැකයක් නැතුව. එයා පාස්වර්ඩ් දුන්න කියලා ඔබ මේ දේවල් චෙක් නොකරත් ඔබේ හිතේ තියෙන භීතිය, පීඩනය සම්පූර්ණයෙන්ම නැති වෙලා යනවා ඒ ක්‍රියාව නිසා. හොඳම දේ තමයි කුමාරිගේ හස්බන්ඩ්ට ඒ පරිසරයෙන් ඉවත් වෙන එක. ඒ කියන්නේ ඒ රස්සාවෙන් අයින් වෙන එක. හැබැයි හුඟක් අවස්ථාවලදී ප්‍රායෝගිකව ඒක කරන්න බෑ. ඒක නිසා අර ද්‍රෝහිකම් කරපු කාන්තාවත් ඒ ඔෆිස් එකේ ඉන්නව නම් කුමාරිගේ හස්බන්ඩ් අනුගමනය කරන්න පුළුවන් තව සංකල්පයක් තමයි වෙදර් රිපෝට් මෙකනිසම් එක. උදාහරණයක් විදියට කුමාරිගේ හස්බන්ඩ් වැඩට ගිහිල්ලා ඇවිල්ලා ගෙදර ආපු ගමම්ම කුමාරිට වෙදර් රිපෝට් එක දෙනවා. අද පායලා තිබුණා, අද වැස්ස තිබුණා. අන්න ඒ වගේ වෙදර් රිපෝට් එකක්. උදාහරණයක් විදියට පායපු දවසක් කියන්නේ අද ඒ කාන්තාව හිටියේ නැහැ.
එහෙම නැත්නම් අද මීටින් එකකදී ඇත්ත එක්ක ඉන්න සිද්ධ වුණා. මේ ඇත්තම తත්වය කියද්දි බිරිඳට අර බිරිඳගේ හිතේ තියෙන සැකය සංකාව නැති වෙලා යනවා. එයාට හොරෙන් හිතට අර වද දෙන හැඟීම නැති වෙලා හිතට සැනසීම ලැබෙනවා. මේකෙන් හස්බන්ඩ් ඔප්පු කරන්න පුළුවන් කිසිම රහසක් බිරිඳත් එක්ක නැහැ කියලා. ඒ වගේම මේ වගේ වැරද්දක් කරපු පුද්ගලයෙක් අපේ කතාවට අනුව කුමාරිගේ හස්බන්ඩ්. එයා මින් ඉදිරියට හොඳ ස්ටෑන්ඩඩ්ස් ටිකක් තියාගන්න ඕන. ප්‍රොෆෙෂනල් ස්ටෑන්ඩඩ්ස් ටිකක්. අර කාන්තාවත් එක්ක සමදතා තියාගන්න පුළුවන් වෘත්තීමය සමදතාවන් විතරයි. ප්‍රොෆෙෂනල් රිලේෂන්ෂිප්ස් විතරයි. කිසිම විලාවක පෞද්ගලික මට්ටමේ කතන්දර තියාගන්න බැහැ. එයා පෞද්ගලික කතාවලට එනවනම් මට සමා වෙන්න දැන් මම මේ වගේ දේවල් ඔයත් එක්ක කතා කරන්නේ නැහැ. ඒක ගැලපෙන්නේ නැහැ. මම මගේ බිරිඳට මගේ දරුවන්ට මං ආදරේ. එහෙම නැත්නම් කාන්තාවක් නම් මම මගේ හස්බන්ඩ්ට මම මගේ දරුවන්ට ආදරේ. එතකොට අර පවුල කඩන්න එන කෙනාට එයාට තේරෙනවා මේ පවුල දැන් කඩන්න බෑ. මේක ශක්තිමත්. ඒ වැරදි කරපු කෙනා මේ වගේ දැඩි තීරණයක් ගන්න ඕන. මේකට හොඳ පර්සනැලිටි එකක් පෞරුෂයක් තියෙන්න ඕන. එතකොට අර වැරද්ද කරපු කෙනාට තමන් අතින් සිද්ධ වෙච්ච වැරද්ද හදාගෙන තමන්ගේ පාර්ට්නර්ගේ හිත විශ්වාසය දිනා ගන්න පුළුවන්. කොච්චර දේවල් කරත් අපි මිනිස්සු විදියට සමහර වෙලාවට අර පරණ වේදනාව මතක් වෙලා පරණ දේවල් මතක් කරලා ලොකු වේදනාවක් තරහක් ඇති වෙන්න පුළුවන්. අපේ කතාවට අනුව කුමාරිට එහෙම වේදනාවක් ඇති වුණා නම් කුමාරිගේ හස්බන්ඩ් කුමාරිගාවට ඇවිල්ලා කොයි වෙලාවකවත් කියන්න හොඳ නැහැ. දැන් ඕක අමතක කරලා දාන්න. මම දැන් හොඳින් ඉන්නවනේ. ඒ වෙනුවට කියන්න ඕන මගේ අතින් වෙච්ච වැරද්දට මට සමාව වෙන්න. ඔයා විඳවනවා දකින්න එක මටත් දුකක්. මං ඔයා ළඟ පින් ඉදිරියට හැමදාම ඉන්න. මේ විදියට හස්බන්ඩ් එයාගේ නෝනගේ වේදනාව පිළිගන්නකොට වැලිඩේට් කරනකොට ඒ නෝනගේ වයිෆ්ගේ තියෙන වේදනාව නැති වෙලා යනවා. ඒක හරියට රිදෙන තුවාලයකට හොඳට බෙහෙත් දාලා ආවර වෙලා වේදනාව නැති වෙන්න පරිමදිනවා වගේ. මම ඔබත් එක්ක කතා කරේ මනෝවිද්‍යාත්මක ප්‍රථම ආධාර. හැබැයි තත්ත්වය මීට වඩා දරුණු නම් ඔබ වෘත්තීමය උපදේශකවරයෙක් මනෝවෛද්‍යවරයෙක් වෙත ගිහිල්ලා ප්‍රශ්නේ නිරාකරණය කරගන්න ඕන. ඒ වගේම ඔබට කාටවත් කියන්න බැරි ප්‍රශ්නයක් හිර වෙලා තියෙනවා නම් අපේ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක තියෙනවා. නිර්නාමිකව ඒ සියලුම තොරතුරු දාන්න පුළුවන්. මොකද ඔබේ කතාව තව දහස් ගානකගේ හිත සුවපත් කරන්න මට ප්‍රයෝජනවත් වෙනවා. අපේ channel එක subscribe කරන්න, bell icon එක ඔබන්න. මේ වගේ වීඩියෝ එකකින් නැවතත් මම ඔබ හමු වීමට බලාපොරොත්තු වෙනවා. ඔබට ජය.